Jesu ක්‍රිස්තුනි ශාන්ති කුමාරනි උදාර සිත් සැමා සුදම් දෙසනා මා. ලෝවැසි සියල්ලෙනි සවිදුන් හට ප්‍රීති ඝෝෂා පවත්වන්න. මම මෙහෙම කිව්වොත් මේ ගමන, ජේසුත් එක්ක යන ගමන ඇත්තටම ප්‍රීති ඝෝෂා නගන ගමනක්ම තමයි. සතුටේ ගමනක් මිසක් දුකේ කනස්සල්ලේ ගමනක් නොවෙන්න ඕන. මං එහෙම වාක්‍යයක් කිව්වේ සමහර මිනිස්සුත් එක්ක කතා කරනකොට අපිට දැනෙනවා ජීවිතේම දුකක් කරගෙන, ජීවිතේම එපා, ජීවිතේම මැරෙන්නම තමයි හිතෙන්නේ. මේ ජීවිතේට දොස් කියන ශාප කරන මිනිස්සු අපි අතර ගොඩක් ඉන්නවා. ඇයි මං ඉපදුනේ කියන ප්‍රශ්නෙට උත්තර දන්නේ නැතුව. ඇයි මං තාත්තෙක් වුණේ? ඇයි මං අම්මෙක් වුණේ? දන්නේ නෑ. සමහරවිට දන්නේ නෑ මේකට උත්තර හොයාගන්න. ඔබ ප්‍රීති ඝෝෂා නගන චරිතයක් වෙන්න. ඔබ අසනීපෙන් වුණත්, ඔබ අසන්තෝෂයෙන් වුණත්, ඔබ විටක වේදනාවත් එක්ක හිටියත් මතක තියාගන්න මේ හැම දේ තුලින්ම ජේසු ගැන කතා කරන චරිතයක් වෙන්න. එහෙම නැත්තම් අපිට වෙන්නේ අපි හැමදාම කනස්සල්ලෙම ගමන අවසන් කරන්න වෙයි. ඒ නිසා ඔබ හසරැල්ලෙන් ගමන අවසන් කරන චරිතයක් වෙන්න ඔබට ජේසු පිහිටයි.